එක වසරේ ඉඳන් 10 වසර වෙනකන් දරුවෙක් ඉන්න දෙමාපියෙක්ද ඔයා? රුපියල් 500කට ඉංග්‍රීසි උගන්වන්න පුළුවන් කියලා ඔයා දැනගෙන හිටියද? ඉංග්‍රීසි වලට හොඳටම දුර්වල ඔයාගේ ළමයට, ඉංග්‍රීසි වලට බින්දුව ඔයාගේ ළමයට රුපියල් 500කට අපි ඉංග්‍රීසි හොඳටම උගන්වනවා. ඒකත් හරිම ලේසි. ඔන්ලයින් මාධ්‍යයෙන් තමයි උගන්වන්නේ. ඒ වගේම හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. මේක ඇත්තටම ඇවිල්ලා සමාජ සේවයක්. මොකද රුපියල් 500කට උගන්වනවා කියන්නේ මේ කාලේ හරිම අමාරු වැඩක්. කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. හැබැයි අපි මේක ලාභයක් බලාපොරොත්තු නොවී සමාජ සත්කාරයක් විදිහට කරන වැඩක්. ඒක නිසා ඔයාටත් ඇවිල්ලා ඔයාගේ ළමයට ඉංග්‍රීසි උගන්වන්න ඕන නම්, හැබැයි අතේ සල්ලි නැත්තම් රුපියල් 500කට අපි හොඳටම ඉංග්‍රීසි උගන්වනවා. මේක ඇවිල්ලා විෂය නිර්දේශයට සමගාමී වෙන්නේ. එක වසරේ ඉඳන් 10 වසර වෙනකන් ඔයාගේ දරුවගේ පාසලේ විෂය නිර්දේශයට සමගාමීව ඒ විභාග ෆෝකස් කරලා ඒ විදිහට තමයි මේ පාඨමාලාව හදලා තියෙන්නේ. ඒක නිසා ඔයාගේ ළමයව අදම අපිට සම්බන්ධ කරන්න රුපියල් 500ක් විතරයි යන්නේ. පල්ලෙහායින් වීඩියෝ එක පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න ඕන කෙනෙක්, මේ පාඨමාලාව අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් කමෙන්ට් එකක් දාන්න. මොකද මේක ඉතාම සීමිත කීප දෙනෙකුට සීමිත පිරිසකට දෙන අවස්ථාවක් විතරයි. මොකද ඔන්ලයින් මාධ්‍යයෙන් අපිට ලොකු පිරිසකට මේ වෙලාවේ කරන්න හැකියාවක් නැහැ. හැබැයි අපිට පුළුවන් විදියට අපි ඔයාලට සපෝට් එකක් දෙනවා. ළමයින්ගේ අනාගතේ හදාගන්න සපෝට් එකක් දෙනවා. රට වෙනුවෙන් අපේ යුතුකම අපිට පුළුවන් විදියට අපි ඉෂ්ට කරනවා. ඒක නිසා එක වසරේ ඉඳන් 10 වසර වෙනකන් දරුවෙක් ඉන්නවා නම් ඉංග්‍රීසි වලට හොඳටම දුර්වලයි නම් රුපියල් 500ක් විතරයි ගන්න. ඒ ළමයා ඉංග්‍රීසි වලට අතිදක්ෂයෙක් කරලා අපි ඔයාලට කරලා දෙන්නම්. දැම්ම මේ වීඩියෝ එක පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක මේ වටිනා පණිවිඩය තව කෙනෙකුට දැනගන්න ෂෙයා කරන්න. අපිව ෆලෝ කරලා නැත්තම් දැම්ම ෆලෝ කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.